මහින්ද රාජපක්ෂ කියනවා මේ මහා බැංකු වංචාවට ප්‍රධාන පුද්ගලයා වන රනිල් වික්‍රමසිංහ කොහොම හරි ඔහුගේ ආණ්ඩුවක් යටතේ මේ නිදැල්ලේ ඉන්න දෙන්නේ නැහැ. අනිත් හිරේ තමයි ඉන්න වෙන්නේ කියලා. ඉතින් දෙගොල්ලෝ කියාගත්තා අනිත් එක්කෙනා හොරා කියලා. හැබැයි දැන් අපි දකිනවා අවුරුදු 1කමාරකට කලින් ගෝඨාභය රාජපක්ෂ රටින් පැනලා ගියාට පස්සේ දෙගොල්ලෝ එකතු වෙලා දැන් රනිල් කියනවා මහින්ද හොඳයි කියලා, මහින්ද කියනවා රනිල් හොඳයි කියලා. ඉතින් මේකෙන්ම මිනිස්සු තේරුම් ගන්න ඕන මේ මහල්ලන් අවුරුදු 75කට කිට්ටු වෙච්ච මේ කට්ටිය සහ අවුරුදු දේශපාලනයේ අවුරුදු 45කට වඩා නිරත වෙලා ඉන්න කට්ටියගෙන් විසඳුම් නම් හම්බ වෙන්නේ නැහැ. ඒක නිසා අලුත් පුහුණුවල් අවශ්‍යයි. අලුත් පක්ෂ වලට අපි ඡන්ද දෙන්න ඕන. මේ පොහොට්ටුවේ පක්ෂයයි UNP පක්ෂ දෙකේ නම් විසඳුම් නැහැ අපේ රටේ ඉදිරි ගමනට. ඒක නිසා මිනිසුන් මේක තේරුම්ගෙන තියෙනවා. ඒක නිසා තමයි හැම සමීක්ෂණයකින්ම පෙන්වන්නේ මේ පොහොට්ටුව සහ UNP පක්ෂ පිටිපස්සෙන් පෙන්වන්නේ ඒකයි. ඉතින් මේ හේතුව නිසා තමයි ඡන්දය කුමන හේතුවකින් පස්සට දාන්න නොතියන්න වෑයමක් තියෙනවා කියලා අපිට තේරෙනවා. ඒක නිසා පුරවැසියන් හැටියට අපි දිගින් දිගටම කියන්නේ ඡන්දය තියන්න, මේ මිනිස්සුන්ට කැමති ආණ්ඩුවක් බලයට ගේන්න, ජනවරමක් තියෙන ආණ්ඩුවක් බලයට ගේන්න අවස්ථාව ලබලා දෙන්න. ජනාධිපතිතුමා කියලා තියෙනවා සැප්තැම්බර් වෙනකොට ඡන්දය තියනවා කියලා. අපි ජනාධිපතිතුමාට කියන්නේ ඔබ කියපු දේ ඔබේ වචනේ ඉටු කරන්න. ඔබ කලින් කියපු දේවල් ගොඩක් කරලා නැහැ. ඒක නිසා තමයි අපි පුනපුනා මතක් කරන්න ඔයා කියපු දේ. ඔබ කිව්වා වගේම මේ ඡන්දේ තියන්න. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. ඒ වගේම විශේෂයෙන් අපි මේ වෙනකොට දේශබන්දු තෙන්නකෝන් මෙරට 36 වෙනි නේද? 36 වෙනි පොලිස්පති හැටියට ඇවිල්ලා තියෙනවා. මේ රටේ නීතියක් කොහෙද? දැන් මම අහන්නේ මෙච්චරයි. දේශබන්දු තෙන්නකෝන් කියන්නේ මේ රටේ ජනාධිපතිද? සරල ප්‍රශ්නේ එච්චරයි. දේශබන්දු තෙන්නකෝන් මේ රටේ ජනාධිපතිද කියන ප්‍රශ්නේ මම යොමු කරන්නේ මේ රටේ අපේ රටේ ජාත්‍යන්තර සම්මුතියක් සම්මත කරා 1994 ඒ තමයි වද හිංසනය සම්බන්ධයෙන් ජාත්‍යන්තර සම්මුතිය 1994 අංක 22 දරන වද හිංසන වලට එරෙහි ජාත්‍යන්තර සම්මුති පනත තියෙනවා. එහි 2 වගන්තිය යටතේ හා 4 වගන්තිය යටතේ පැහැදිලිව මොකද්ද වෙන්න ඕනේ? වද හිංසාවක් පමුණුවන පුද්ගලයෙක් වසර 7ක් දක්වා අවමයකට රක්ෂිත බන්ධනාගාරක ගත කිරීමකට ලක් වෙන්නට ඕනේ. මම අහනවා අවුරුදු 7ක් හිරේ යන්නට ඕන එක කොහොමද මේ රටේ 36 වෙනි පොලිස්පති උනේ කියලා මේ රටේ රනිල්ට උතරන් ලැජ්ජාවක් නැද්ද කියලා අපි අහනවා. ඔබ මේ රටේ රනිල් ගැන හොඳ කියන අයට කියන්නේ ඌ මේ රටේ නීතිය උගේ අතට අරගෙන ඌ නීතිය වෙලා ඌ ව්‍යවස්ථාව වෙලා ඌ ව්‍යවස්ථා දායකය වෙලා ඌ නීතිය ක්‍රියාත්මක කරන පොලිසිය වෙලා තක්කඩිය කවුරුදු 7ක් ඇතුළට යන්න ඕනේ හිරේ ඉන්න ඕනේ දේශබන්දු කියන තක්කඩියව අපරාධකාරයව වඩහිංසා කුරිරුකාරයව පත් කරලා තියෙනවා පොලිස්පති හැටියට. ඒක ඔබට පිළිගන්නට පුළුවන් වෙන්නේ කොහොමද? ඕගොල්ලන්ගේ ලිබරල් වාදී ලිබරලිස්ට්ලා කියලා කියනවා රනිල්ගේ කට්ටිය ගොඩක් ලිබරල් පැත්තට බර කට්ටිය. ඕගොල්ලන්ගේ ඕකද නීතිය? ඕකද ඕගොල්ලන්ගේ යුක්තිය සාධාරණත්වය? මේ සම්බන්ධයෙන් දැන් ජාත්‍යන්තරේ විශේෂ කතා බහක් ඇති වෙලා තියෙනවා. මාර්ධන පනත් ගෙනල්ලා හිරේ ඉන්න ඕන එකේ පොලිස්පති කරගෙන ඌ ජනාධිපති කෙනෙක් වගේ හැසිරෙනවා. ඌට නීතිය කියන්නේ ඌට මුක්තියක් හිමි වෙලා තියෙනවා. ඒ හින්දා ඉරානලස්ලට ඔය ඔක්කොටම කියන්නේ දැන් මම දැක්කා දේශබන්දු විශේෂ දෙයක් කරලා තියෙනවායි කියලා මේ මින් ඉදිරියට පොලිසියේ වැඩ කටයුතු කරන්න කියලා නඩු වැටෙන අයට ඒ නීතිඥ සහ ගාස්තු පොලිසිය අරමුදලකින් දෙනවායි කියලා. හරි ෂෝක්. ඒ කියන්නේ අර දේශබන්දුලා වගේ සිද්ධාලේප ගාපු අයට නඩුව කියන්නත් සල්ලි වියදම් කරන්න වෙන්නේ මහජනයාගේ මුදල් වලින්. හරි ෂෝක්. ඒ හින්දා අපි කියනවා ඒක හරි ෂෝක්. ඔය දේවල් අපි කියන්නේ කරන්න. ඕවා කරන්න ක්‍රියාත්මක කරන්න. මොකද දේශබන්දු මාසයෙන් දෙකෙන් ගෙදර ගියාට පස්සේ ඔය නඩු දාගෙන පැටලිලා වියදම් කරන්න ලෝයර්ලා දාගත්ත කට්ටියට උසාවි ගානේ තමන් වෙනුවෙන් පෙනී හිටින්නට
වැඩ සිද්ධ කරගන්න වෙයි. නැත්තම් ගෙවල් ගස් තියලා ලීතික්ද ගාස්තු ගෙවන්න වෙයි කියන එක මතක් කරලා දෙනවා. ඒ හින්දා මේ මං කියන්නේ මේවා මේ පොළොව තලයේ මහ ලොකුවට ඇවිල්ලා 3/2 බලයක් තියාගෙන ඇවිල්ලා පඩෂෝ දාන්න ගිය එකාට වෙච්ච දේ දන්නවනේ දේශබන්දු කියන්නේ මොකෙක්ද. ඉතින් අපි මේ ආකාරයෙන් ජනතා අදහස් වලට යන් යුක්තිය සාධාරණත්වය වෙනුවෙන් අදත් මිනිස්සු පද්ධති වෙනසක් ඉල්ලලා මේ ආකාරයෙන් තමන්ගේ අදහස් ප්‍රකාශ කරනවා. දේශබන්දු වේවා කවුරු වේවා යුක්තිය ඉටු විය යුතුයි. ඉතින් පොලිසිය කියන්නේ අදහස් වලට යමු. විනය ගරුක සමාජයක් අවශ්‍යතාවයක් තියෙනවා කියලා. පොලිසිය කියන එකේ ප්‍රධාන අරමුණ තමා විනය ගරුක සමාජයක් බිහි කිරීම. හැබැයි ශ්‍රේෂ්ඨාධිකරණයේ වරදකරුවෙක් විදිහට පත්වෙච්ච දේශබන්දු තෙන්නකෝන් මහත්මයාව එතකොට පොලිස්පති කරන්නේ විනය ගරුක සමාජයක් අවශ්‍යතාවයක් නැහැ කියන එකද? දැන් ඒක නිසාද කොයිතරම් මිනිස්සු මැරුණත් කවුරුත් හොයලා බලන්නේ ඇයි මැරුණේ කියලා. මොකද්ද මේකේ තේරුම? කී දෙනෙක් තරුණව මැරෙනවද? කී දෙනෙක් අභිරහස් විදිහට මැරෙනවද? වෙඩි තියනවා යනවා මොටර් සයිකලේ යනවා. එච්චරයි දන්නේ. ඉතුරු ටික මොනවා වුණාද කියලාවත් දන්නේ නැහැ. එතකොට ඒ මිනිස්සුන්ගේ අම්මලා තාත්තලා, ඒ මිනිස්සුන්ගේ බිරින්දෑන්වරු, ඒ මිනිස්සුන්ගේ දරුවන්ට මොකද්ද යන කල මේක ඇත්ත වශයෙන්ම බිහිසුණු රටක් බවට පත් වෙමින් පවතිනවා. ඒක හරිය දුක්බරයි. මොකද අපි දකිනවා අපිටත් ගැහුවා. හැබැයි අද වෙනකම්ම කිසිම දෙයක් සොයලා බලලා නැහැ මේ ගැන. ඒතකොට අපි කාන්තාව විදිහට අද අපි ගුටි කාලා ඉන්න පිරිසක්. අපි අද බෝඩ් එකක් අල්ලන් ඉන්නේ. අපිට පහර දෙන්න ඕන වෙලාවක සූදානම්කම තිබුණත් අපි බෝඩ් එකක් අල්ලන් ඉන්නවා. අපි මේ දේවල් කියනකොට අපිට පහර දෙන්න සූදානම්. ඒ නිසා මම දකිනවා විනයක් නැති, යුක්තියක් නැති, සාධාරණයක් නැති රටක් බවට ලංකාව පත් වෙමින් ඉන්නවා. ඒ වගේම අපි දකිනවා මේ වෙලාවේ නොයෙකුත් රටවල් එක්ක ගිවිසුම් අත්සන් කරනවා. මිනිස්සු කෑ ගහනවා විකුණන්න එපා කියලා. ටෙලිකොම් ආයතනයේ ශ්‍රී ලංකන් එයාලයින්ස් මේ වගේ වරාය ගුවන් තොටුපළවල් විකුණන්න එපා කියලා කෑ ගහද්දි බලහත්කාරයෙන් කියනවා නෑ අපි විකුණනවා. නෑ අපි විකුණනවා කියලා. ඒකට අනික් අය ඡන්ද ගුඬු විදිහට කියනවා අපි ආවොත් විකුණන්නේ නෑ කියලා. මොකද්ද මේ කතන්දරේ? මේකටද මේ රට අවශ්‍ය? ඡන්දේ දුන්නොත් අපි ඒක විකුණන්නේ අපි මේක විකුණන මේ විකාර හඬ නෙමෙයි අපි මේ රටේ ඉපදුනේ. මතක තියාගන්න. අපිට අවශ්‍යයි මේ රටේ තීරණ ගන්න ජනතා හිතකර ජනතාවට අයිතියක් තියෙනවා කතා කරන්න. ජනතාවගේ කට වහන්න බෑ. සමාජ මාධ්‍ය වර්ධනය කරන පනත් ගෙනල්ලා නැත්තම් මාධ්‍ය වර්ධනය කරන පනත් ගෙනල්ලා අපේ රටේ මිනිස්සුගේ කටවල් වහන්න බෑ. මොකද මිනිස්සු කතා නොකරොත් අපි ඔක්කොටම වෙඩි තියලා මරලා දාලා යයි. කවුරුත් හොයන්නේ නැහැ. ඒ නිසා අපි කතා කරන්නේ. ඒ නිසා අද අපි මෙතනට ඇවිල්ලා ඉන්නවා. අපි කතා කරන්නේ රටේ සාධාරණ සමාජයක්, විනය ගරුක සමාජයක් බිහි කිරීම උදෙසා. Stuti. Auntie Tassie, would you like to say something today? Deshabandhu is now the 36th IGP. He's supposed to be convicted of torture. He's already convicted of torture. He's supposed to be 7 years behind bars minimum, according to the 1994 number 22 Act of against torture. So law hasn't been enforced. Do you feel that he is now the president of this country? Well, for sure I know that Ranil Wickremesinghe is not the president. That much I can tell you. Somebody else is running this country, Chiranta. Ranil is just being, pulled by strings. We've seen that a number of times. And with Deshabandhu's appointment, it is very clear for me. Because we heard that Ranil didn't want him to be appointed, right? And then suddenly he's appointed. So who's making the decisions? Who is making all of these wrong decisions? This is a man who is convicted. We saw him with grave torture. Okay, he some of the people he had arrested, he treated them so shabbily, so badly. And this is a person who is supposed to give the highest supreme post in the police force. We have nobody else, Chiranta. We don't have a decent human being to appoint to that post where people will look up to him, where people will think I can go to him if I have a problem. And the police force who will use him as a role model, is this Deshabandhu Tennakoon? I'm sorry, it is not. I'm sorry, it is not. So, yes, while I lament over the fact that he is now the new IGP, it also makes me very scared, Chiranta, because he is ruthless.
He's cutthroat. He can do anything and get away with it. We've seen it. You know, just yesterday I heard about this story about a Muslim judge who was stopped from, going on the road. And the judge had to call Deshabandhu and complain that the policemen are not letting him move. So Deshabandhu had, tried to speak to the police and this and not. This Muslim man, very, very courageous of him, he said, I'm not moving until you send the SSP or the DIG or somebody here to see who these people are and reprimand them, because they should not be doing this. We need more people to stand up for their rights. This is the problem in our country. People just turn a blind eye when it doesn't matter to them. I think we're all guilty of that. When Dr. Ajant and I were attacked at Liberty, that's when I really felt so violated. Until it happens to you, you don't possibly, take it seriously. Now I'm really nervous. I'm really scared now, Chiranta, about what could happen to all of us here showing dissent, But thank you for being here, Chiranta, and always covering our protests. Thank you. ඉතින් යුක්තිය සාධාරණත්වය තමයි ඔවුන් ඉල්ලන්නේ. මේ වෙලාවේ ජීන් ඇන්ටි කතා කරනවා. දුක විඳිනවද කියලා ආයි නැවත ওই දුක් ලං විඳින්න බෑ. අපි නම් අද හෙට මැරිලා යයි. මතු පරම්පරාව එන්න ඕන ඉදිරියට. ඒක තමයි මගේ එකම පැතුමත්. හරි හොඳ කෙනෙකුට ඡන්දෙ දීලා ජනාධිපති කරලා අගමැතිත් කරලා ඔක්කොම කරලා හොඳ පාර්ලිමේන්තු එකක් තියෙන්න ඕන කියන එක තමයි මගේ අදහස. අනවශ්‍ය මිනිස්සුන්ට ඡන්දෙ දීලා අපි දුක් විඳින්න අවශ්‍යම නැහැ. අපි අවශ්‍යම නැහැ. ඉතරයි මට කියන්නේ. බොහොම ස්තුතියි. මේ ජීන් ඇන්ටි කියපු මෙන්න මේ විදිය අය නැවත පත් නොකරන්නට අපි වග බලා ගන්න ඕනේ. පොත් විසි කරන චණ්ඩි පුටු විසි කරන චණ්ඩි හරි මේ චණ්ඩි ලොකු චණ්ඩි මේ චණ්ඩි නැතුව අපි හොඳ පාර්ලිමේන්තුවක් පත් කරන්නට අපි කටයුතු කරන්න ඕනේ. ඉතින් මේ ජනතාව ඉල්ලන්නේ සර්ව සාධාරණ රටක්. මේ ජනතාව ඉල්ලන්නේ යුක්තිය සාධාරණත්වය මිසක් එක එක්කෙනාගේ නාට්‍ය නෙමෙයි. ඉතින් මේ දේශපාලඥයෝ හරි ලෑසි ජීන් ඇන්ටි මට අවසානයෙන් අහන්න තියෙන ජීන් ඇන්ටිගෙන්. දැන් දේශබන්දු පොලිස්පති 36 වෙනි. හැබැයි 1994 අංක 22 දරන වද හිංසා පැමිණීමට එරෙහි පනතේ 2.1 වගන්තිය යටතේ හා 2.4.1 කියවෙන විට ඔහු අවුරුදු 7ක අවම කාලයක් හිරේ ඉන්න ඕනේ වද හිංසා කිරීම සම්බන්ධ. දැන් ඒ වෙනුවට එයා ජනාධිපති වගේ මුක්තියක් කරන් ඉන්නවා පොලිස්පති වෙලා. එයා පොලිසියේ හිටියට හරිද? නඩු තාම්දුරන්ගේ බඩු තාම්දුරන්ගේ සමහර විට මේ නඩුකාරයෝ වුණත් අපිට දොස් කියයි නම් කරන්න දෙයක් නෑ. මාව හිරේ දැම්මත් ඒ මිනිස්සු පත් කරලා තියෙන නඩුකාරයෝ ඒ මිනිස්සු දෙන්නේ ඒ වාසියටම තමයි. බලාපොරොත්තු වෙන්න නම් හදන්න එපා. ඒක මොකද දේශබන්දු ඔබ ඔය නඩුකාරයින්ගෙන් ගැලවුණාට උඩ ඉන්න දෙවි කෙනෙක් ඒ නඩුකාරයාගෙන් ගැලවෙන්න හරි විසඳුම දෙයි. දැන් එකෙක් ගියා ඇඹරිලාම උඹත් යයි ඔය විදියටම කාගේ හරි හුණ්ඩෙකට හරි. මොකද මිනිස්සු දරුණු වෙලා ඉන්නේ. උඹලා තමයි මේ මිනිසුන්ව මිනිමරුව කරන්නේ දරුණු කරන්නේ. තේරුණාද? දැන් පාතාලේ කොහමද දන්නවද? පට ගාලා දෙනවා. උඹලාටත් ඔය වගේ තමයි නඩු තීන්දුවකදී නඩුකාරයාගේ ගෙදරට ගිහිලා වැඩි තිබ්බේ. මැරෙන්න. ඔව්. හරි. ඉතින් උඹලා සුම්මා. උඹලා සුම්මා අපිට. දැන් තාම දේශපාලනට වයස අවුරුදු 52යි. ඒ කියන්නේ අවුරුදු 8ක් මෙයා මේ පොලිස්පති දෙයක්. මේ 16යි මාසෙයි කිව්වනම් ඔයිට වඩා හොඳයිනේ. මූ නාකි වෙන්නේ නෑනේ යකෝ. අපිනේ නාකි වෙන්නේ. හට්ට බොරුවනේ. හට්ට බොරු මුන් වයස හංගනවා. ඒකයි වෙලා තියෙන්නේ 16යි මාසෙයි. ඔය දේශබන්දු උනත් දැන් මේ මං කොච්චර කිව්වද මෙයා. විශේෂයෙන්ම මට පොඩි දෙයක් එකතු කරන්න තියෙනවා. අධිකරණයේ දැනට දේශබන්දුට විරුද්ධව නඩුවක් දාලා තියෙනවා පත්වීම සම්බන්ධයෙන්. ජීන් ඇන්ටි කිව්ව අර විනිසුරු විනිශ්චයකාරවරු අපි දැකලා තියෙනවා ඇතැම් අවස්ථාවල එහෙම් මෙහෙන් ඒ විදිය එක්කෙනෙක් දෙන්නෙක් ඉඳලා තියෙනවා. ඒ ගැන චිත්‍රපටෙත් හැදිලා තියෙනවා. අපගේ දෙන්නේ Silence in the Courts ඒ වගේ තියෙන. හැබැයි ඒ එක්කෙනෙක්ගේ දෙන්නෙක්ගෙන් බේරුණාට මේ රටේ සමස්ත නීති පද්ධතියෙන් බේරුණයි කියමුකෝ කොහොම හරි. දැන් අර රාජපක්ෂලා තාම බේරිලා ඉන්නේ. මුකුත් හෙනයක්වත් නැතුව, මුකුත් අඩුවමක්වත් නැතුව. ඒ වුණාට අවසානයේදී අර ජීන් ඇන්ටි කිව්වා වගේ ඉහලින් දේවල් සිද්ධ වෙනවා. මේ රටේ යුක්තිය ඉල්ලන මිනිස්සු ඉදිරියට එනකන්
මේ ඔය නාඩගම් නටන්න හම්බ වෙන්නේ නැහැ. විශේෂයෙන්ම කියන්නට ඕනේ විනිසුරුවරු මේ වෙලාවේ තනි කරන්නට හොඳ නැහැ ජනතාවක් හැටියට. මොකද සමහරක් විනිසුරුවරුන් හරි තීන්දුව දුන්නාම අපි දන්නා මේ මෑතකදී පාර්ලිමේන්තුවට පවා කැඳවලා යකා නටන්න ගියා. ඉතින් ඒ විදිය තත්ත්වයක් තියෙද්දි ජනතාව විනිසුරුවරුත් එක්ක හිට ගන්නවා. අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී කුළුණු තුනෙන් එකක් තමයි අධිකරණය. අපිට මේ වෙලාවේ විවස්ථාදායකයේ විශ්වාසත් නැහැ. ඒකට ඇත්තටම කිව්වොත් ජනමතයකුත් නැහැ යක්කුන්ට. විධායකය පිම්පතිය උටත් ඇති ජනමතයකුත් නැහැ. ඉතින් අපිට කියන්න තියෙන්නේ අපි අධිකරණයේ ඒ තීරණ කෙරෙහි අපි අවධානයෙන් ඉන්නව පුරවැසියන් හැටියට. වරදක් දැක්කොත් අපිට ඒකට කතා කරන්නට සිද්ධ වෙනවා. හැබැයි යුක්තිය යට ගහන්නට මේ රටේ මිනිස්සු ඉඩ තියන්නේ නැහැ. මේ රටේ මතක තියාගන්න දේශබන්දු තෙන්නකෝන් මේ රටේ පොලිස්පතියයි කවුරු හරි කිව්වොත් තහවුරු කරොත් මොකද දන්නද වෙන්නේ? මේ රටේ මෙච්චර කල් උසස් වීම නොදී පහළ මූලික අයිතිවාසිකම් කඩවීම නඩු තියෙනවා. නඩු කඩවීම කරපු අයට උසස් වීම නොදී තියන් හිඳලා තියෙනවා පොලිස් නිලධාරීන්. ඒ අයට උසස් වීම දෙන්න වෙනවා. ඒක. දෙක මේ රටේ මෙච්චර කල් අයිතිවාසිකම් කඩන්න ඒ කියන්නේ gedara ගිය තමන්ගේ පහළ නිල වලින් උසස් වීම නොලැබී gedara ගිය අයට ඒ සියලු දෙනාටම ඉහළ විශ්‍රාම වැටුප් දීලා උසස් වීම දීලා ඒගොල්ලන්ට ඉහළ විශ්‍රාම වැටුප් දෙන්න වෙනවා. ඒ හින්දා මේ කියන්නේ බැරි වෙලාවත් දේශබන්දු පොලිස්පතියයි තහවුරු කරොත් කවුරු හරි මේ රටේ මහජන මුදල් වලට මේ පඩිගෙවල ඉවරයක් නැති වෙනවා. පහළේ උන් අර අයිතිවාසිකම් කඩලා ඒ තනතුරේම හිර වෙලා ඉඳලා ගෙදර ගිය උන් ඔක්කොටම උසස් වීම දෙන්නට සිද්ධ වෙනවා. උන්ට වැඩි විශ්‍රාම වැටුප් දෙන්න වෙනවා. ඉතින් ඒක තමයි යථාර්ථය. මේ තව එකක් දැන් ඔය මම අනිවාර්යයෙන්ම කියනවානේ අපේ පොලිසිය ගැන. දැන් මට රටේ පොලිසිය ගැන අපිට වැඩක් නැහැ. අපේ ගමේ තියෙන පොලිසිය මේ ඉන්න OIC සුනිල් ප්‍රියන්ත ඌරෝ ගූ කනවා වගේ මූ කප්පන් ගන්නවා. ඒ වගේම වටේ ඉඳ බඩු වලට ගහනවා. මම මේක තෝර මම නමත් ගමත් එක්කම කියන්නේ අපි බුදුට දන්නේ හින්දා. ඇයි මේ දේශබන්දුට ඕක ගැන ටිකක් වමනා කරලා උන්වයි බල්ලව ඉන්දියානු පොලිසියෙන් වෙන කොහට හරි දාන්න. මට ආරංචියක් තියෙනවා මේ වෙනකොට ට්‍රාන්සර්ස් 400ක් පමණ ලෑස්ති කරලා තියෙනවලු. මම හිතන්නේ ඒ ගොඩේ ඔය අනිවාර්යෙන් ඇති. සිද්ධාලේප ගාන කට්ටිය මම හිතන්නේ OIC පුටු වලට දාන්න ඕනේ තව ටිකක්. ඒ හින්දා එයාගේ ෆැන්ටසි කාර්යෝ ටිකක් දායි බලමු. දැන් ඒ වගේම නෙවෙයිනේ අර සනත් නිශාන්ත කියන එක ඒ ඡන්දේ ඉල්ලපු එක. ඕක කුපාඩියා. ඌ තමා ගෙනල්ලා මේ කුපාඩියාව දැම්මේ. ඉතින් කොයි වෙලාවෙ ට්‍රාන්ස්ෆර් කරොත් මූ ගිහිලා සර් කියලා නැමිලා කොහොම හරි ට්‍රාන්ස්ෆර් එක හදා ගන්නවා. මං හිතනවා මේ යුක්තිය හරියට දේශබන්දු ක්‍රියාත්මක වෙයි කියලා. නැත්තම් දේශබන්දු මමත් ඇති ඔය හෙඩ් ක්වෝටර්ස් වල යුක්තියද මුක්තියද කියලා බලා ගන්න මමත් එනවා පර්සනලි. මම බය නැහැ. මොකද අපිට ඇත්ත ඔවිද මේ යකා නෑනි. මේ යකා නෑනි. දැන් පොලිස්පති වුණාට පස්සේ අප් ඉඳීද? දෙයියෝ තමා දන්නේ මෙයා. දෙයියෝ තමා දන්නේ. නමුත් මං යනවා. මොකද මේ යුක්තිය කියන මුවාවේ මුන් කරන යුක්තිය සහගත වැඩ අපිට තේරෙනවා. යුක්තිය ක්‍රියාත්මක කරහන් යකෝ. උඹ IGP තියා මොන යකා වුණත් මට කමන්නේ නැහැ. යුක්තිය මෙයා කරපන්. උඹ ගුටි කාපු එකෙක් නේ මොන යුක්තියද මං ලැජ්ජ නැද්ද? ඕකේ ඉන්නේ උඹ උත්තර සැලුට් ගහන්න පුළුවන්ද? ගුටි කාපු නරියා අරගලේ ඒ විතරක් ගුටි කාපු එක කතන්දර නෙමෙයි. මේ එයා පිරිමි කෙනෙක්ව දූෂණයට ලක් කරලා තියෙනවා. ඒකට විරුද්ධව මං ඊයේ පැමිණිල්ලකුත් දැම්ම පොලිසියේ. දූෂණයක් සිදු කරලා තියෙනවා. සිද්ධාලේප ගන්න දැන් ගාපන් වේදනාවට පත් කරන්න නම් පුද්ගලයෙක්ව එයාට පුළුවන් නේ සිද්ධාලේප ගන්න මේ කොහෙද මේ මූණට ඇස්වලට නහය ඇතුළට කට වටේට කිහිලි වලට ගන්න පුළුවන්. එයා ගාන්නේ අර අහවල් තැනට ගා ගන්න කියලා බල කරනවා. අර මිනිහට ඒ කියන්නේ ලිංගික අසහනකාරයෙක් එතන කරන්නේ ලිංගික අපයෝජනයක්. ඒ හින්දා මම මේ සැලුට් ගහන පොලිස්කාරයන්ගෙන් අහන්නේ "ටේන් හට්" කියලා ගහනවානේ සැලුට් එක. නියමයි සර් සිද්ධාලේප ගාමෝ කොහොමද කෑම සිද්ධාලේප සරයිස කියලා කියයි කියලා මම බලාපොරොත්තු වෙනවා. Yeah. Can I call Desabandhu for an interview or open debate? There is no point with that. Then what you now? Can I ask? Okay. Anyway, I would like to first thing I would like to congratulate you coming as an IGP
Mr. Desabandhu Tennakoon. I wanted to know, do you know my matter? Where you slowly got up and when you asked me to come, waste my time. Now you are the IGP. Now I want you to come and take this matter and get the CCD, OIC, Neville De Silva and the OIC, CCD to be charge sheeted. Will you do that? I want, because they try to murder. Don't you? I wanted to know whether you are going to hide the truth of my attempt to murder, and where the truth has come to light. Why do you want to hide my documents? He is a person who is convicted of torture and supposed to be behind bars for 7 years. Do you think he cares about what is truth? Okay. Now you were saying Desabandhu Tennakoon has been charge sheeted for seven years. Supposed to be charged, but he has not been. Supposed to be. So how can he be an IGP now? It is disgrace for the country. Mr. Ranil Wickremesinghe, how did he... Now when there is a thing like this, I want Mr. Ranil Wickremesinghe, you also must come. Let Desabandhu also come. We will have an open debate. That is all. I want justice in the country. If you are not going to have... Then if you are going to have an IGP, new IGP, he must do justice. That is what I want. Nothing else. So will you please see that Mr. Siranta and Amar Singh is there. So we will have an open discussion. If you are a straightforward purpose as an IGP, if the masses want to accept you as an IGP, please come for an open debate. That's all I want. Thank you very much. Yes. I am Dr. Zulfikar. I know your first Sri Lankan IGP, Mr. Sir Richard Alvihara, the respect he had on me, and he invited me when he was the High Commissioner of India. As a wrestler, I represented my country. Do you know my credential, Mr. Desabandhu? If you know my credential, you won't do this low-down thing as a IGP. I'm sorry about this. Thank you. ඉතින් මේ අවස්ථාවේදී මමත් කියනවා දේශබන්දු පුළුවන් නම් එන්නකෝ සාකච්ඡාවකට රනිල් එක්කම එන්නකෝ ඔයාගේ ડોකියුමන්ට්ස් ටිකත් ඔක්කොමත් අක්ක අරගෙන මේ මෙතුමත් එන්නන්නලු අපිත් ලෑස්ති වරෙන්ක පුළුවන් නම් මං කියලා දෙන්න ඔයාට නීතියයි යුක්තියයි මොකද්ද ඔයාගේ කරන නාඩගම කියලා. මොකද මේ විදියට විහිළු කරන්න දෙන්න බෑ මේ රටේ මිනිස්සු ඉල්ලන්නේ පද්ධති වෙනසක් නිසා. මේ රටේ නාට්‍ය නෙමෙයි. මේ රට බංකොලොත් කරපු එකට විරුද්ධව නීතිය ක්‍රියාත්මක නොකර යුක්තිය යට ගහගෙන ඉඳලා මොකද්ද මේ නටන නාඩගම කියලා අපි අහනවා. Would you like to say something today? Auntie Sarah, would you like to say something? Anyone? Would you like to say something? My brain is not working. So I think යුක්තිය ඉල්ලලා ජනතාව පාරට ඇවිල්ලා කතා කරන්නේ මේ පද්ධතිය වෙනස් කරගන්න. පාස්කුරිදා තස්ත ප්‍රහාරයට යුක්තිය නැහැ. ඒකට වගකිව යුතු කෙනෙක් පොලිස්පති වෙලා මේ රටේ මොන යුක්ති සහගතයක්ද අපි බලාපොරොත්තු වෙන්නේ? රට බංකොලොත් කරපු එකටත් යුක්තිය නැහැ. ඔක්කද නෙවෙයි. ඒකත් මාර වැඩේ. රට බංකොලොත් කරපු එකටත් යුක්තිය නැහැ. Would you like to say something? Yeah, she said. දැන් හුඟක් කට්ටිය කියනවා ඉලෙක්ෂන්ස් යන්න එපා කියලා, ස්ටැබිලිටි එක ඉකොනොමි එක ඩීරේල් වෙයි කියලා. හැබැයි දැන් මිලියන 7 දෙනෙක් ඉන්නවනේ පොවර්ටි ලයින් එකට යටින්. ඒගොල්ලන්ට ස්ටැබිලිටිද? ඒගොල්ලන්ගේ ජීවිතේට ස්ටැබිලිටි තියනවද? ඉතින් මේකයි අපි ලෝක දෙකක වෙනස් ලෝක දෙකක ඉන්නේ මේ රටේ. Also රනිල්ට මුට්ටි ඇල්ලුවොත් UNP එකට මුට්ටි ඇල්ලුවොත් මම හිතන්නේ එතකොට අස්සසුමත් ගන්න පුළුවන් වෙයි වැඩිපුර. ආල් පැකට් එකක් කරන් ජීවත් වෙන්න තමයි ඒ කියන්නේ පවර්ටි ලයින් එකේ අය දෙන්න ඕනේ එහෙමනොත් රනිල්ට ඡන්දේ එතකොට වැඩිපුර හාල් හම්බ වෙයි සිමෙන්ති හම්බ වෙයි මුට්ටිය පිරෙන්න දේවල් හම්බ වෙයි. මුට්ටිනේ දාන්නේ කොහොමද? Auntie Mobley, would you like to say? ප්‍රතිවේතත් මම දැක්කා මේ පොලුත් ඉම්පෝට් කරන්න යනවා කියලා. ඔය මම දැක්කා කොහේ YouTube ඒගොල්ලන් පොලුත් ඉම්පෝට් කරන්න යනවා කියලා. අන්තිමට දැන් අපි ගොවියටනේ ගහලා තියෙන්නේ අයිමත්. එයාගේ වී ටික ගන්න නෑනේ ආණ්ඩුවෙන්. එයා වී ටික ගන්න නැතුව ප්‍රයිස් එකක් දුන්නා 105යි කියලා. නමුත් ආණ්ඩුව ගන්නවද? ඒක සම්බන්ධව තියෙන ඇමතිතුමත් කියනවා අපිට ගන්න සල්ලි නෑ කියලා.
ඉතින් ඒක අර ප්‍රයිවට් සෙක්ටර් 4-5 දෙනෙක් ඉන්නවනේ හාල් කරන ඒගොල්ලන්ට ඕන ගානකට රුපියල් 90ට විතර ගන්නවා. ඉතින් අර මේගොල්ලන්ටත් වෙන්නේ රාජපාර මේ ගෝඨාභයට වෙච්චම දේ තමයි. එයා ගිහිල්ලා පොහොර ටික දුන්නේ නැහැ. මේගොල්ලන් ගිහිල්ලා වී ටික ගන්නෙ නැහැ. ඉතින් තව දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. යනවාමයි. රනිල් එක්කම යනවා. රනිලි කොහොට්ටුවයි දෙගොල්ලම. මේ පාර නම් අනිවාර්යෙන් ඉදිරි මැතිවරණයකදී ඒක මේ වෙලාවේ තියෙන සියලුම සමීක්ෂණ වලින් ඒක පෙනෙන්නට තියෙන. ඔව් මේ ටැක්සි එකේ එනකොට ටැක්සි එකේ මිනිස්සයා ඉමිනියා කියනවා රනිල්ට රෙද්දක් ඇඳගෙන පුළුවන් ද කියලා පොහොට්ටුවෙන් එන්න. රෙද්ද එයාට කොහොමවත් රෙද්දක් නැහැ. ඒක තමයි මම හිතන්නේ පේන ප්‍රශ්නේ මෙතන. තමයි මම මේ කායක ටැක්සි එක යනකොට ඒ මිනිස්සේ කිය කතාව ඇත්තනේ. ඇත්තනේ. මේ රට මොකටද අපි වැටලා තියෙන්නේ? අන්තිම අගාධයේදී වැටලා තියෙනවා. ඒ පොහොට්ටුවයි මහලොකට කියන්නේ මේ අර දැන් මම දැක කියන මේ මෙයා එනවා කියලා. කවුද මේ ධම්මික බැසිල් එනවා කියලා පස්සෙන් කාක්කා අපිට ඒක තමයි අඩු වෙලා තියෙන්නේ. එයා ප්ලේන් එකේ දැන් මේ සැරේ නම් මං හිතන්නේ කාක්කෙක් නෙමෙයි මීයෙක් එක්ක එන්න වෙන්නේ. thank you. කාක්කෙක් නෙමෙයි දැන් මේ පාර මීයා රනිල් මීයා නරිල් පෙත්තප්පු බත් කෑවද? බත් කෑවද පැටියෝ? පොට්ටුවෙන් බත් කෑවද? කෝටෙන් කෑවද කෝපෙන් කෑවද? කොහොමද ජීවන වියදම අඩුවක් පේන්නට දෙනවා? ලයිට් බිල් කොහොමද? මම මේ අද අපේ ගෙවල් ළඟ කඩේකට ගියා. හරි මම අද මේ ගෙවල් ළඟ කඩේකට ගියා කූල් බීම රස්නේනේ කූල් බීම එකක් බොන්න. අනේ මහත්තයා කූල් බීම මුකුත් නෑ අපි කූල් දෙන එක නෑත්තලු. මං කෝ ඇයි? නෑ මහත්තයා ලයිට් බිල් ගෙවා ගන්න බෑ. ලයිට් බිල් ගෙවා ගන්න අමාරුයි අපිට ලාභයක් ඉතුරු වෙන්නේ නැහැ ලයිට් බිල් ගෙවලා දැන් අපි කූල් බීම හින්දා විකුණන එක නවත්තුවා. ඔන්න මේ රටේ කියන්නේ මේ අපි ඉන්නේ පිළියන්දල මඩපාත අපිට අයිස්ක්‍රීම් ගොඩක් කඩවල නවත්තලා තියෙනවා. ඒ වගේම මේ කූල් බීම ඒකට සම්පූර්ණ විකිණීම නවත්තලා. ඉතින් කාට හරි මේ රටේ ස්ථාවරත්වය තියෙනවද කියලා කියනවා නම් ඉස්ලාම ගිහිලා ගම් මට්ටමේ ගිහිලා බලන කඩ කීයක් වැහිලාද කියලා. අව මම දැක්ක ස්ට්‍රෝ වලින් තැමිලි බොනවා. මේ ඊයේ පෙරේද ස්ට්‍රෝ වලින් තැමිලි බිබී ඉන්නවා දැක්කා. ඉතින් මේක තමයි ලේටස්ට්ම ස්ටයිල් එක. ඒ බොන ස්ට්‍රෝ එකක් දිය වෙනවා කටේ. ඒ උන් දෙන දැන් අලුතෙන් දෙන ස්ට්‍රෝ එකක් දිය වෙනවා කටේ. මරු කෙරිල්ල මේ රටේ මිනිස්සුන්ගේ පාරිභෝගිකයකයි අයිතිවාසිකම්. හැන්දක් දෙනවා කටේ දාගන්න කට ඇතුලේ දිය වෙන. හරි ලී කෑලි දෙනවා කටේ ඔබා ගන්න. මොකද්ද මේ විහිළුව? කෝප්පේ ප්ලාස්ටික් හැන්දලි. කෝප්පේ ප්ලාස්ටික් කැන්ද පප් කොළ කෑල්ලක්. මොකද්ද මේ කරන විහිළුව? ඒතකොට කෝප්පේ කුණු ගොඩට ගියාට කමන්නේ හැන්ද යන එකයි ප්‍රශ්නේ. මේ රටේ කසල කළමනාකරණය හා ප්‍රතිශක්තිකරණය පිළිබඳ කටයුතු කරන්නේ නැතුව මේ ද්‍රව්‍ය නවත්තලා ද්‍රව්‍ය භාවිතය නවත්තලා කසල කළමනාකරණය කරන්න පුළුවන් මොන අර මොකක්ද ඒකට කියන්නේ පැච් එකකට අතිසාරයට අමුඩ ගහන්න තමයි මුන් ඔක්කොම දන්නේ. තමා අලි ඇවිල්ලා ඉන්නේ. දැන් කුණු දාන තැන්වල තමා අලි එන්නේ. දැන් ඇවිල්ලා මේ අලි මේ ප්ලාස්ටික් පොලිතීන් කාලා උන් මැරෙනවා. ඇත්තටම කුණු ගිහිල්ලා දාන්නේ වනාන්තරයින් වල. එතකොට වනාන්තර අපි ගියා පළාත් පාලන අමාත්‍යාංශයට ගිහිල්ලා අහුවාම කියනවා ඒගොල්ලෝ කියන දේ අමාත්‍යාංශය කියන දේ පළාත් පාලන ආයතන අහන්නේ නැහැලු. ඒක සම්පූර්ණ බොරුවක්නේ. ඒතකොට මොකටද අමාත්‍යාංශයක මිනිස්සුන්ට මෙච්චර පඩිගෙවලා තියාගෙන ඉන්නේ? ඒගොල්ලෝ කියන දේ පළාත් පාලන ආයතන අහන්නේ නැත්තයි. ඉතින් එතකොට දැන් ඔය නීති ගෙනාවේ මොකටද එහෙනම්? පොලිතීන් තහනම් කරනවා මේ තරම් ප්‍රමාණයක් ඝනකම තියෙන පොලිතීන් විතරයි පාවිච්චි කරන්න පුළුවන්. අහන්න නැති දේ කරන්නේ මොකටද? මොකටද ওই පුටු වල ඉඳගෙන ඉන්නේ? ඊට වඩා හොඳයිනේ ඒ අමාත්‍යාංශ නැති කරා නම් අපේ එහෙනම් මහා භාණ්ඩාගාරයට සල්ලි ඔක්කොම ඉතිරෙනවා. එහෙනම් අපිට මීට වඩා දියුණුවක් ගන්න පුළුවන්. අමාත්‍යාංශ ටික වහලා දාමු. වනජීවී එපා, පරිසරය එපා. වැඩක් නැහැ නේද? සෞඛ්‍ය වව්වත් එකයි තිබ්බත් එකයි. මොකද කෙහෙලිය දැන් ඉතින් ගෙදරනේ. ඉතින් ඒක නිසා අපි විශේෂයෙන්ම අපි දැන් අධ්‍යාපන අමාත්‍යාංශයත් වහන්න වෙලා. මොකද ළමයින්ගේ විභාග ප්‍රශ්න පත්‍ර ලීක් වෙලා දැන් විභාග තවලංගු කරනවා. ඒ කියන්නේ අපේ අමාත්‍යාංශ වලින් ඇති වැඩක් නැහැ. අමාත්‍යාංශයත් ෆේල්, ආණ්ඩුවත් ෆේල්. දැන් ඊළඟට ඉතුරු වෙලා තියෙන ඡන්ද විතරයි. ඉතින් ඡන්ද එන්නේ කවද්ද කියලා තමයි අපි බලාගෙන ඉන්නේ.
ඒ වගේ මේ අධ්‍යාපන කාරණාවේදී මට කියන්නට තියෙන්නේ දූෂණයේ ඉහවහ ගිය රටක දූෂණයේ පැතිරි ගිය රටක හැමතැනම දූෂණයේ රජ කරනකොට අධ්‍යාපන ක්ෂේත්‍රයට ඒක බලපාන්න නැතුව තියෙන විදියක් නැහැ. හැම ක්ෂේත්‍රයක්ම කඩා වැටෙනවා මේ රටේ මේ පද්ධති අපි හදාගත්තේ නැත්නම්. ඒ හිඳයි කියන්නේ ඉහළ ඉඳන් පහළට වගවීම හා පද්ධති වෙනසක් අවශ්‍යයි. විනිවිදභාවයක් අවශ්‍යයි. නීති ආධිපත්‍ය අවශ්‍යයි. දූෂණයෙන් තොර රටක් අවශ්‍යයි. හොඳ ගරුසරු කරන්න පුළුවන්. තේන් හොට් කියලා හොඳ සලූට් එකක් ගහන්න පුළුවන්. මේ රෙද්දක් ඇඳගෙන පාරේ යන්න පුළුවන්. මිනිස්සු හූ කියන්නේ නැති පොලිස්පති කෙනෙක් අවශ්‍යයි. ඉතින් අත්‍යවශ්‍යයි. ඉතින් එහෙනම් අද අපි සමුගන්නවා ආදරේ අරගලය කියන්නේ මේක ජනතාව අදටත් මේ ලක්මෑනියන්ව ගොඩ ගන්නට ලක්මෑනියන්ව බේරා ගන්නට ලක්මෑනියන්ට ලස්සන අනාගතයක් උදා කරන්නට අදත් පාරට ඇවිල්ලා තියෙනවා. මේ වෙනස ඉල්ලනවා. මේක ජයග්‍රහණයකින් තොරව අවසන් වෙන්නේ නැහැ. යුක්තිය සාධාරණත්වයේ ඉටු වෙනතුරු ඔවුන් පාරට බහිනවා. ඔවුන් පාරට එනවා. මේ පද්ධතිය වෙනස් වෙනතුරු ජයග්‍රහණයකින් තොරව කිසිම අඩියක් කවුරුත් පස්සට ගන්නෙ නැහැ. පද්ධතිය ලස්සන රටක් ඉටු කර ගැනීම එය සිදු විය යුතුයි. එය ඇති විය යුතුයි කියන කාරණාව අපි මේ අවස්ථාවේදී කියනවා. G90 මම එදා ගියා මේ 25 වෙනිදා මීටින් එකට සජිත් මට ආරාධනා කරලා තිබ්බා මම ගියා. සජිත් ආරාධනා කරාද? අම්බෝ ඇතියන්. කමල්ලා ආරාධනා කරා එතනින් ඇවිල්ලා මාව ගෙනිච්චා හිටන්. ඊට පස්සේ මේ මම ගියා. එන සජිත් අපේ වීඩියෝ බලනවා ඇති G90 වෙන්නනේ මේ දවස් ටිකේම. ඔව්. ඉතින් එහෙම නෙවෙයි ඒ වනින්නේ ආදරේටනේ. හදාගන්න. ඔව් ඉතින් අපේ නායකයව අපි හදාගන්න ඕනේ. අපි මේ ඒක ජනාධිපති වුණත් හැදෙනවා නම් ඔච්චර බැනුම් ගන්න ඕනේ නැහැ. ඔව්. ඉතින් අපි කියන්නේ ආදරේට. එයාට මොනවා හිතුවත් මිනිස්සු මොන කමෙන්ට්ස් දැම්මත් මම කියන්නේ පිරිසිදු චේතනාවකින්. තේරුණාද? අපේ වෙන්නේ ඉන්න නායකයා අපි හදාගන්න ඕනේ මිනිස්සුත් එක්ක ඉන්නේ. එයා මිනිස්සු අතර ඉන්න කෙනෙක් තමයි. ඒක නැහැ කියන්නේ. දැන් මට හරිම සන්තෝෂයි. මම දැක්කට මේවා වලත් එයා කියන්න තියලා මම අර YouTube වල දැක්කා. එයා තාත්තා කෙනෙක් කියලා. එයා බලන්න ඕනේ දැන් ස්ටේජ් එක නැකලා මම දැන් තාත්තා කෙනෙක් කියලා මට ලස්සන දුවෙක් ඉන්නවා. මම මේ ළමයි වෙනුවෙන් මට කොහොමද දන්නවද මට ඇතිවෙච්ච සන්තෝෂයයි මට කඳුළු තාව. මොකද මම හිතන්නේ දැන් මමත් මිත්තනියක් කියලා. දන්නවද? ඇත්ත වශයෙන්ම. ඔව් කියන්නේ මිත්තනියෙක් නේ මම. සජිත්ලා ඒක මොනවා කියන්නේ ඉතින් මම හිතනවා දැන් මම මිත්තනිය කියලා. අන්න ඒ ස්ථාවරේ තමයි මම හිටියේ. මට ඒ තරම් සන්තෝෂයි. මිනිසුන්ටත් හරිම සන්තෝෂයි. එදා අත්පොලේ සංගහලා මිනිස්සු හරි සතුටු වුණා ඒකින්ද. ඉතින් දැන් ඒවටත් අනම්මනම් කියනවනේ. ඇයි මේ බලු කතා? ඕනේ නෑනේ මෙයා. එයාටලා මේක ඉන්නවා. ඒක එයාගේ ප්‍රශ්නේ. හරි? අපි ඒවට ඇඟිලි ගහන්න ඕනේ නෑ. මෙයා කරන්නේ. ඔව්. දැන් ඉතින් යාට දරුවෙක් ඉන්නවනේ කවදා හරි මේ මතක් වෙනවා ওই කාරණාවේදී මාවරැල්ලේ බද්දේ හාමුදුරුවන්ගේ බණක් අහන්න ගිය වෙලාවේ උන්වහන්සේ මට ඒ කියන්නේ ඒ බණදී කියපු දෙයක් තමයි පිට මිනිස්සු ළමයි හදන්න නැත්තම් ඒක ගැන තමන් වද වෙන්න එපා. මොකද තමන් ළමයි හදලා දෙන්නෙත් නැහැ, හැදෙච්ච ළමයට කන්න දෙන්නෙත් නැහැ තමන්. ඒක ඒගොල්ලෝ ගන්න තීරණයක්. කවුරු හරි ළමයි හදනවා නම් ඒක ගැන හොයන්න යන්නත් එපා. ඒක ඒ ළමයිට කන්න දෙන්නෙත් තොපිලා නෙමෙයි. ඉඹලා නෙමෙයි. ඉතින් ඒ හින්දා බද්දේ හාමුදුරුවෝ ඒ ආකාරයෙන් බණක් කිව්වා. මම ඒකට එකග වෙනවා. කවුරු හරි ළමෙක් ඉන්නවා හෝ නැතුව හෝ තමන්ගේ රාජකාරිය හරියට කරනවා නම් එතනින් එහාට නිකන් කුපාඩි වැඩ කතා කීයක් වැඩ කරන්න අවශ්‍ය නැහැ. මම හරි සතුටු වෙනවා මිත්තණියක් හැටියට දන්නවද සජිත් ළමයෙක් ඉන්නවා කියලා මේවා කරාම මම අපේ පක්ෂේ නායකයාට දරුවෙක් ඉන්නවා කියන එකට මං විතර සතුටු වෙන කෙනෙක් තව නැහැ. ඒකයි මට කියන්න තියෙන්නේ. මොකද මම දැක්ක මේ සජිත්ගේ සතුටු කඳුළු මම දැක්කා යාගේ මූණයි. හරි. ඉතින් මම හරිම සතුටු වෙනවා. කන්ග්‍රැචුලේෂන්ස් සජිත් දස්සන දුව හදාගෙන කවදා හරි යත් රටේ නායිකාවක් වෙන හොඳ නායිකාවක් වෙන්න ඔයා යාර මග පෙන්නන්න ඉච්චරයි මං වාගේ ගිල්ලන්නේ. සමහර විට මම මැරිලත් ඇති. ඒ අවස්ථාවල අපිට බලන්න හම්බ වෙන්නේ නැහැ. ඒ වුණත් මාව මතක තියාගන්න. G90 මෙහෙම කතාවක් කිව්වා කියලා. එච්චරයි මම සජිත්ගෙන් ඉල්ලන්නේ. ඔබට මම සුබ පතනවා. දරුවා හොඳට හදාගෙන මිනිස්සු අතරට යන්න ඔයා වගේම කොහොම මරණත් එහෙම මේ
අරගෙන කරුවන්ගේ කරපිටින් යන්නේ කියලානේ. ඔව් මම අරගල කරුවන් කරපිටින් තමයි යන්නේ. ඉතින් වෙන කාගේ කරපිටින් යන්නද? අරගලෙත් එක්කනේ මං හිටියේ තවමත් ඉන්නවනේ. ඒකින්ද මං කොයි වෙලාවකද මගේ නේදන් උස්ම ගියත් මං බයද මං රටට ණයත් නෑ මං කාටවත් බයත් නෑ. මොකද මට පුළුවන් මේ දේවල් මම කරා රට වෙනුවෙන්. මේ වයසට රට වෙනුවෙන් මට කරන්න පුළුවන් දේවල් කරා. මගේ සහෝදරයෝ මගේ නෑයෝ මගේ දරුවෝ මුණුපුරාලා මිනිපිටිලා ඔක්කොම මම වයින් කරලා ඉන්නේ. මගුලකටත් අවමගුලකටත් ඒ කට්ටිය කියන්නේ ඒකට කමන්නේ. මං වැඩ ගන්න රටේ ජනතාව වෙන්නේ. ඔය අත සොත්තමක් නෑ ඉන්ට මට වැඩක් නෑ. මට වැඩක්ම නෑ. මම රට ජාතිය වෙනුවෙන් තමයි මම සටන් කරන්නේ. මට කෙනෙක්වත් නැති වුණාට කමන්නේ. මගේ මිනිහ කරගහන්න මේ ලංකාවේ ඕනේ තරම් මිනිස්සු ඉන්නවා. සජිතුත් එයි මගේ මලගේ දෙට. ඒකත් මම දන්නවා. ඉච්චරයි මට කියන්න තියෙන්නේ. මම ස්තුතියි. ඉතින් ආදරය අරගලයෙන් පණිවිඩය ඒ ආකාරයි. යුක්තිය සාධාරණත්වය අපි බලාපොරොත්තු වෙන්නේ. සාධාරණ රටක් අපි බලාපොරොත්තු වෙන්නේ. රනිල් උනත් හරි දේ කරන්නයි අපි හිතන්නේ. හැබැයි